ओम शांति। ददास विषयकाई पहाई धातुन उदयसन मुरली बाप ददा मधुबन मुरली सारे सुमिहिर दारुवनी बहमागे खटिन उपन दारु परंपरा वन्ने ओय बहमे वरुणुई परमात्म पियागे ज्ञाने तेवनेस लबन्ने ओबला पमनाई ओबला दन सिटिन्ने परमात्म देवियांगे एकई प्रश्नय वेन किसिदु धर्मयक नोमेदु नोमेति नोबेदुनु राज्ये स्थापनेट पदनम वन्ने कुमक्द पिरुतुर योगा बलयाई मेम नोबेदुनु राज्य किसिदु विटक भौतिक बलेन स्थापने कल नुहेक एत्त वशेम क्रिस्तियानुवंट विशाल बलयक तिबेनवा ओउन सैम केनिक्म एकटे एकतु होत मुलु लोकेम पालने कल हेकि ए उनत एक नीतिय नोवे लोके पुरा एकम एक राज्य स्थापने किरीम परमात्म पियागेम कार्य भारय पमनय गीतय ओबगे अहसे सिहसुन अतहर दमा महापोलवट पेमेन्न ओम शांति। ओम शांति अन्ने अरुत ओय दरुवंट नोयकुत तोर पहदिरी कर किया दी ती बेनवा ओम यानु मम कौद अन्नाय इनम मम जीवात्म्यक वनातर मेम शरीरे मगे इंद्रियाय जीवात्म सत्ता वन मम परम धनवे वैसी भारतीय वैसियन कान लौकर नवा दुर ऐत देशे वैसियानने वाडी नुमे नवी भारतीय पुरा धर्मे अपहास लक्व दुख विशाल वसेन पवती नैवतत्वता वक पैमिन गीतावे पणिविडे देनुमेनव गीतावे पमनय शिव बाबा पेमिनेन्न किया देवियांट आराधना करन्ने मंद ओहु सैम केनुगेम पियाई ओन कियनवा भारतीय वैसियन मत नैवतत् वतावक माया रावणगे सेवनेल्ल वेटी एति निसा तमय सैम केनिकुम असतुरट हा अपिसितु बावट पत्तेला एत्ते ओन कन्नलव कर ओबगे स्वरूपय विनस्कर मेहि पेमिनेनु मेनव मनुष्य वेशेन पेमिनेन किया कियान्ने मम मानव स्वरूपयकिन पेमिनेनवा मगे पेमिनीम दिव्य मेहा असहाय वेनवा मम मऊ कुसकट एतुलुवन्ने नेह मम एतुलुवन्ने सामान्य महलु शरीरयकटयि मम सैम कल्पयकदीम मगे अशारीरिक स्वरूपे विनस्कर पेमेन बव ओय दरुवन दन्नवा ज्ञान सागरे वन्ने परमात्म पिया परमात्म जीवयै कृष्णाट कवदावत मेसे कियन्न बहे परमात्म पिया कियनवा मम मेम सामान्य शरीरट ऐतुलुवी नैवतत्वतावक ओबट पहसु राजयोगा उगन्नवा मट पैमिनी हेके लोके अप्रिद ऊविट पमनाई मा पैमिनी कलयुगे सर्मे युगे बावट पत करवी मटाई ब्रह्मा विष्णु हा शंकर गे पिंतूर तिबेनवा ब्रह्मा मगिन स्थापनयत शंकर मगिन विनाशयत पशु विष्णु मगिन पोषणयत केरी गेने अनवा लक्ष्मी हा नारायण विष्णु के स्वरूप देखाई बाबा दैन नैवत तत्तावक तम स्वरूपे विनस्कर मेहि पैमिन सिटनवा ओ अपगे परमात्म पिया परम गुरुरया मेन्म परम गुरुद वेनवा अनिकु गुरुंट परम उत्तरीत्र किया किवनु है कि मोह ए त्रित्व यम वेनवा पिया गुरुवरया गुरु भौतिक पियवरुन तम दरुवन्न पोषणे कर ओन्न पासलटत् यवनवा
දරුවෙකුගේ පියෙක් ඔහුගේ ගුරුවරයා ද වීම සිදුවන්නේ ඉතාමත් කලාතුරකින්. කිසිම කෙනෙකුට එසේ කිව නොහැකි. තම පියා ඒ චරිත තුනම එකට ඇත්තේ. සියලුම ජීවාත්මයන් මට කන්න ලව් කරනවා. මිනිස්සු පරමාත්ම දෙවි පියාණන් ගැන කියන නිසා ඔහු සියලුම ජීවාත්මයන්ගේ පරමාර්ථ පියා විය යුතුයි. මෙම ගීතයේ අයිති භක්ති මාර්ගයටයි. සර්ණමයුගේ මායා නොමිති නිසා එහිදී ඔබට කන්න ලව් කිරීමට සිදුවන්නේ නැහැ. එයි ඔබට සතුටම හැරෙන්න වෙන කිසිවක් නැහැ. කල්පය වසර 5000ක් කියා ඔබලා දන්නවා. කල්ප භාගය පුරාවට සර්ණමය හා සිදී යුග දිවා කල තිබුණු අතර ඉතිරි කල්ප භාගය තඹහා කලුගවන සාත්‍යයයි. ඔය බ්‍රාහ්මි වරුන් බ්‍රහ්මාගේ කටින් නුඹන් දරුවනුයි. බ්‍රහ්මාගේ දවස හා රාත්‍රිය එනම් බ්‍රාහ්මි වරුන්ගේ කාලය සිහි කෙරෙනවා. දවස හා රාත්‍රිය පිළිබඳ ඥාණය ඔය දරුවන්ට තිබෙනවා. ලක්ෂ්මී හා නාරායන්ට මෙම ඥාණය නැහැ. ඔබලා දැන් සිටින්නේ සංගම යුගයේ. භක්ති මාර්ගයේ දැන් අවසානයක් කරා පැමිණෙමින් තිබෙන බවත් හිමිදිරිය උදා වීමට ඇති බවත් ඔබලා දන්නවා. ඔබට මෙම ඥාණය ලැබුණේ පරමාත්ම පියාගෙනි. කලියුගේ හෝ සර්ණම යුගයේ කිසිම කෙනෙකුට මෙම ඥාණය නැහැ. මෙන්න මේ නිසා තමයි බ්‍රහ්මාගේ දවසා බ්‍රහ්මාගේ රාත්‍රිය ගැන සිහි කෙරෙන්නේ. ඔබලා දැන් සූර්ය හා චන්ද්‍ර වංශ දිනා ගැනීමට උත්සාහ දරනවා. පසුව කල්ප භාගයකින් අනතුරුව ඔබ ඔබගේ රාජ්‍ය අහිමි කරගන්නවා. ඔය බ්‍රහ්මින් වරුන් හැරෙන්න වෙන කිසිම කෙනෙකුට මෙම ඥාණය නැහැ. ඔබලා දේවතාවරුන් උණු පසු මෙම ඥාණය රැඳී තිබෙන්නේ නැහැ. දැන් මේ ඇත්තේ රාත්‍රියයි. සිවාගේ රාත්‍රිය සිහි කර තිබෙනවා. ක්‍රිෂ්ණාගේ රාත්‍රිය ගැනත් සඳහන් කර තිබෙනවා. නමුත් ඔවුන් එහි අර්ථය දන්නේ නැහැ. ශිව ජයන්ති යනු සිවාගේ නැවත 15 වීමයි. එවන් පරමාත්ම පියෙකුගේ දිනයක් අවම වශයෙන් 1 මාසයක් පුරාවත් සැමරිය යුතුයි. මුළු ලෝකයේම අපිරිසුදු බවෙන් පාරිශුද්ධ කරවන්නා වෙනුවෙන් නිවාඩු දිනයක්වත් ඕන් නියම කර නැහැ. පරමාත්ම පියා කියනවා, මම සෑම කෙනුගේම ගැලුම් කරුවි. මම සෑම කෙනුගේම ගැලුම් කරුවි. ඒ සෑම කෙනෙක්වම නිවහන කරාගෙන යනවා. ඔබලා දැන් රාජෝගාව ඉගෙන ගැනීමට උත්සාහ දරනවා. පරමාර්ථ පියා ඔබ සෑම කෙනෙකුටම ඥානයේ තෙවණියස ලබා දෙනවා. ජීවාත්මයක ස්වરૂපය කුමක්දයි කියා කිසිම කෙනෙක් දන්නේ නැහැ. පරමාර්ථ පියා කියනවා, ඔය ජීවාත්මයන් මහපට ඇඟිල්ලේ ස්වરૂපය ගත් අයෙක්වත් අප්‍රමාණ ආලෝකයෙන් පිරි කෙනෙක්වත් නොවේ. ඔබලා තාරකාවනුයි. තිත් වගේ ජීවාත්මය වන මමත් තිතක්. කිසි වෙතත් මම නැවත උපත් ගන්නේ නැහැ. මගේ ගුණ වර්ණා වෙනස්. මම උත්තරීතරව නිසා ඉපදීම මරණේ චක්‍රයට මා හසුවන්නේ නැහැ. ඔය ජීවාත්මයන් ශරීරවලට ඇතුළු වන නිසා උපත් 84ක් ගන්නවා. මම මෙම ශරීරයට ඇතුළු වෙනවා. මා මෙය ගෙන සිටින්නේ ණයටයි. පරමාර්ථ පියා පැහැදිලි කර කියනවා, ඔබලාත් ජීවාත්මයනුයි. නමුත් තමන් ජීවාත්මයන් බව ඔබලාට තේරෙන්නේ නැහැ. පරමාත්ම පියාව සිහි කරන්නේ ජීවාත්මයයි. ජීවාත්මයන් දුකින් සිටනා විට සෑම විට මොහු සිහි කරනවා, අහෝ දෙවියනි, කරුණාඹර බාබා,
අපට අනුකම්පා කරනු මැනව ඔබ කරුණාවිල්ලන්නේ පරමාත පියා ඥානෙන් පිරි ප්‍රමෝදයෙන් පිරි සහ පාරිශුද්ධත්වයෙන් පිරි කෙනා වන නිසාය. ඔහු ඥානෙන් පිරුණු අයෙක්. ඔහු ඥාන සාගරයයි. ඔහුගේ ගුණ වර්ණාව මිනිසුන්ට දෙන්න බෑ. මුල් ලෝකයටම ප්‍රමෝදය දීම පරමාර්ථ පියාගේම කාර්යයයි. ඔහු තමයි නිර්මාණකරු. අන් සියල්ල නිර්මාණයයි. නිර්මාණකරුවෙක් නිර්මාණයක් කරනවා. පළමුව ඔහු බිරිඳක්ගෙන පසුව ඇස් සමග ඒ නිර්මාණය බිහි කරනවා. ඔහු එය විනාශ කරන්නේ නැහැ. මෙම අසීමිත පියා පැමිණ ස්ථාපනය පැවැත්ම හා විනාශය දිරිමත් කරවනවා. ආදි සනාතන දෙවි දේවතා ධර්මයේ පැවැත්ම ඔහු දිරිමත් කරවනවා. සර්මයුගේ ආරම්භයේදී රාජධානිය ඉක්මනින්ම ස්ථාපනය වෙනවා. අනිකුත් ආගම්වල අය තම තමන්ගේ ආගම් ස්ථාපනය කරවනවා. පසුව එම ධර්මයේ සිය දහස් මිලියන ගණනින් වැඩි වුණු විට රාජධානි ස්ථාපනය වෙනවා. ඔබ දැන් ඔබගේ රාජධානි ස්ථාපනය කර ගනිමින් සිටිනවා. ඔබ යෝගා බලයෙන් මුළු ලෝකයේම පාලකවරුන් බවට පත් වෙනවා. කිසිම කෙනෙකුට ලෝකය භෞතික බලයෙන් පාලනය කළ හැකි වන්නේ නැහැ. ක්‍රිස්තියානුවන්ට විශාල බලයක් ඇති නිසා ඔවුන් එකට එකතු වුණහොත් මුළු ලෝකයම පාලනය කළ හැකි බව බාබා ඔබට පහදා කියා දී තිබෙනවා. කෙසේ වෙතත් භෞතික බලයෙන් ලෝක රාජධානී හිමිකර ගැනීම කිසිම කෙනෙකුට නීතිය නොවේ. භෞතික බලය ඇති අය ලෝක පාලකවරුන් වීම නාටකයේ තිබෙන නීතිය නොවේයි. පරමාර්ථ පියා පැහැදිලි කර කියා දෙනවා. යෝගා බලෙන් පමණයි ඔබට ලෝක රාජධානිය මගෙන් දිනාගත හැක්කේ. එහි කිසිම බෙදාවෙන් කිරීමක් නැහැ. අහසත් පොළවත් සියල්ල අයිති ඔබටයි. කිසිම කෙනෙකුට ඔබව ඇල්ලිය නොහැකි. නොබදුරු රාජ්‍ය කියන්නේ එයටයි. මෙහි රාජධානී ගණනාවක් තිබෙනවා. පරමාර්ථ පියා පැහැදිලි කර කියා දෙනවා. මම සෑම වසර 5000කට වරක්ම ඔය දරුවන්ට මෙම රාජෝගා උගන්වනවා. ක්‍රිෂ්ණා ජීවේ දැන් මෙය ඉගෙන ගනිමින් සිටිනවා. ක්‍රිෂ්ණා අංක 1 රජ කුමරයි. මේ කාලයේදී තම උපත් 84 අවසානයේදී ඔහු බ්‍රහ්මා වී සිටිනවා. ලෝක චක්‍රයේ කැරකෙන්නේ කෙසේද යන්න ඔය දරුවන්ට පහදා කියා දී තිබෙනවා. පරමාර්ථ පියා නැවතත් වතාවක් දෙව්ලොව ස්ථාපනය කරනවා. සියලුම අසංකේය වූ ආගම් සියල්ල අනිවාර්යයෙන්ම විනාශ වී යා යුතුයි. එකම එක ධර්මයේ ස්ථාපනය සිදුවිය යුතුයි. භාරතය 100%ක් ඉසුරු බලව තිබුණු කල එය තම ධර්මයෙන් උසස් සිටියා. දේවතාවරුන්ගේ ක්‍රිස්තියානුන් උසස් විය යුතුයි. ඔවුන්ගේ ගුණ ගායනා කර තිබෙනවා. සියලුම ගුණ ධර්මයන්ගෙන් පිරි මුලදී ඔවුන් පාරිශුද්ධෝ සිටි නමුත් දැන් අපිරිසුදු වෙලා. පරමාර්ථ පියා පැමිණ නැවතත් වතාවක් ගැහැණු පිරිමි දෙගොල්ලන්වනු පාරිශුද්ධ කරවනවා. රක්ෂා බන්ධන් උත්සවය එතරම් ඉහලින් සමරන්නේ ඇයිද කියා කිසිම කෙනෙක් දන්නේ නැහැ. පරමාර්ථ පියා පැමිණ ඔබ දෙදෙනාම මෙම අවසන් උපදේදී පාරිශුද්ධෝ සිටනවා නේද කියා ඔබගෙන් පොරොන්දුවක් ගත්තා. සන්‍යාසින් වරුන්ගේ ධර්මය වෙනමම එකක්. ඥානය භක්තිය හා නිරාශාව ඔබ වෙනුවෙනුයි. එකම එක තැනකට ඇස් යොමු කරගෙන ක්‍රිස්තියානු පූජකවරුන් සක්මන් කරන ආකාරය
ඔබලා දැක ඇති ඕන් කිසිසේත්ම වෙන කිසිම කෙනෙක් දෙස බලන්නේ නැහැ එවැනි පූජක වරිනු සිටනවා ඕන් සිහි කරන්නේ ක්‍රිස්තුන්වම පමණයි ක්‍රිස්තුන් දෙවියන්ගේ පුත්‍රයයි කියා සඳහන් කර තිබෙනවා ඔබලා ජීවාත්මේනුයි සුදු ඇඳුම් සමග ඔබට කිසිම සම්බන්ධතාවයක් නැහැ ඔබ අයිති එකම එක කෙනාටයි එකම එක කෙනා ඔබ සිහි කළ යුතුයි සැබෑම පූජකවරියන් ඔබලායි ඒ බාබාගෙන් ඔබලා උරුමය දිනාගත යුතුයි ඔහු සිහි කිරීමෙන් පමණයි ඔබගේ පාප දුරුවන්නේ මෙන්න මේ නිසා තමයි පරමාත පියා අනකර තිබෙන්නේ නිරන්තරයෙන්ම මා පමණක්ම සිහි කරන්න තම තමන් ජීවාත්මයන් යන විශ්වාසය නොමැතිකම නිසා පූජකවරියන් ක්‍රිස්තුන්ව සිහි කරනවා පරමාත දෙවියන් කවුදයි කියා ඔවුන් දන්නේ නැහැ පළමුවෙන්ම පැමිණෙන ಭಾರತೀಯ ජනතාව පවා මේ කිසිවක් දන්නේ නැහැ ලක්ෂ්මී සහ නාරායන්ට මෙම ලෝකයේ ගැන දැනුමක්වත් නැහැ ඔවුන් ත්‍රිකාලදර්ශීත් නැහැ ඔය බ්‍රහ්මී වරුන් ත්‍රිකාලදර්ශී වෙනවා පරමාත්මයා ඔබලාව සිප්පි කටුවලින් දියමන්ති බවට පත් කරනවා ඔබලා දැන් සිටින්නේ පරමාත්ම දෙවියන්ගේ ඇකේ ඔබලාගේ මෙම අවසන් උපතේ තාමත් අගනාම උපතකි ඔබලා පොදුවේ ගත් කල මුළු ලෝකයටමත් විශේෂයෙන්ම ಭಾರತයටත් ආධ්‍යාත්ම සේවය කරනවා ඒ අය භෞතික සමාජ සේවකයන් වන අතර ඔබලා ආධ්‍යාත්මිකයයි ඔබලාට උගන්වන්නේ උත්තරීතර ජීවාත්මයයි සෑම ජීවාත්මයකටම පරමාත්ම පියාව සිහි කරන්නයි කියා සිහිපත් කරවන්න පාරිශුද්ධ කරු ලෙස සිහි කෙරෙන්නේ පරමාත්ම පියාවම පමණයි පහළට පැමීමට ඔබලාට උපත් 84ක් ගත වෙනවා නැවතත් ඉහළට නැගීමට ඔබට ගත වන්නේ එක් තත්පරයකි මේ ඔබගේ මරණීය දේශයේ අවසන් උපතයි මරණීය දේශයට පරාජයත් අමරණීය දේශයට ජයග්‍රහණයත් මේ අමරණීයත්වයේ කථාන්තරය කියාත් හඳුන්වනවා සදාතනික පියා පැමිණ ඔය අමරණීය ජීවාත්මයන්ට අමරණීයත්වයේ කතාව කියාදී අමරණීය දේශයට ගෙන යනවා පරමාන්ත පියා කියනවා හොඳයි අන් සියල්ල අමතක වුණත් තමන් ජීවාත්මයන් යන විශ්වාසයේ පමණක් ඉඳ ඔබගේ පරමාර්ථ පියාවන මා සිහි කරන්න ඔබගේ බුද්ධියේ යෝගාව මාහා බැඳගන්න සියලු පාප දුරු වී ගොස් ඔබ පින්වත් ජීවාත්මයන් බවට පත් වේවි ඔබලා මානවයින්ගෙන් දේවතාවරුන් බවට පත් වේවි මෙය අලුත් දෙයක් නොවේ පරමාර්ථ පියා වසර 5000කට පසුව පැමිණ ඔබට ඔබගේ උරුමය උරුම කර දෙනවා. ශ්‍රාවණ පසුව ඔබට ශාප කරනවා. මේ නාටකයක්. මෙම කථාන්තරයේ භාරතය හා බැඳුනක් පමණි. මේ දේවල් පහදා දෙන්නේ පරමාර්ථ පියාම පමණයි. කිසිදු වේද ග්‍රන්ථයක මේ සඳහන් කර නැහැ. මෙන්න මේ නිසා තමයි පරමාත්ම දෙවි පියාණන් ඥානෙන් පිරි සාමයෙන් පිරි හා ප්‍රමෝදයෙන් පිරි කියලා වන්නේ. ඔහු ඔබව තමා හා සම කරවනවා. ඔබලාත් වන්දනීයව සිටියා. දැන් වන්දනා කරුවන් වෙලා. පසුව වන්දනා කරුවන්ව සිට ඔබලා වන්දනීය වෙනවා. මෙය දෙවියන්ට අදාළ වන්නේ නැහැ. එය අදාළවන්නේ ඔය ಭಾರತೀಯ ජනතාවටයි. මුලදී ඔබ වන්දනා කළේ ශිවව පමණයි. ඔබ පිරිසිදු භක්තියක නිරත වුණා. පසුව
देवता वरुण वंदना करण पटनगेन क्रम क्रमेन पहाड़ टेद वेटुना देन उबला नेवत तत्तावक देवता वरुण वेबिन सिट नवा टीका खादार नाय पूर्वसियान गेन कोटसा क्वेवी होदिन इगेन गेन अन्नाय तत उगन्नना आय राजकीय पावले आय वेवी पूर्वसियान रसाक निर्माणे वेनवा අද රාජ්‍යවරයෙකුට පුරවැසියන් සිය දහස් ගණනාවක් සිටීවි. හරියටම මීට පෙර කල්පයේදී කළ ආකාරයෙන් ඔබලා උත්සාහ දරනවා. රෝසරි කොටසක් බවට පත්වන්නේ කවුදයි කියා එකිනෙකාගෙන් උත්සාහයෙන් දැකිය හැකි. පුරවැසියන් අතරනොත් ඇතැම් අය ධනවත් වන අතර අනිත් අය දුප්පත්. भक्ति मार्गे दी देवियांगे नामेन पिंदहम करनवा ऐ देवियांड किसम देयक नेतुवद नेतिनन तमन सियल्ल कृष्णाट पिलिगन्नवा कियात कियनवा ए सियल्ल पूजावन्ने देवियांटाय ओन कुमन देकलत ए सियल्ले फलय उन्नट लबेन्ने ईलंग उपतेदी एक उपतकट लबनवा परमार्थ पिया कियनवा मम देन पेमिनी सिटने उपत विसी एकक ओबगे उरुमे लबा दीमटाय मगे नमिन करना सैम देकटम ओबट उपत विसी एककटम प्रतिलाभ लबेनवा वक्रव कलविट लबेन्ने एक उपतर पमनक तावकालिक सतुरके परमार्थ पिया पहदा कियनवा ओबगे सैम देयक्म दूविल्लक्वीमटै यान्ने एम निसा ओब सतु सैम देयक्म वटिना लेस योदवन्न नित्रम आध्यात्म विश्वविद्यालयक् कारोहलक् स्थापने कलहोत् सैम केनुगेम सदा निरोगी हा सदा धनवत् तत्त्वयट पत्वेवि मेमगिन विशाल आदायमक् उपया गन्नवा योगावेन निरोगी सोयत् චක්‍රය ගැන දැනගැනීමෙන් ධනයත් ඔබ ලබනවා. එම නිසා එවන් විශ්වවිද්‍යාල හා රෝහල් සෑම නිවසකම විවෘත කරන්න. වැදගත්ය සිටින තැන්වල බොහෝ දිනකට පැමිණ යහපතක් කරගත හැකි ආකාරයේ ලොකු මධ්‍යස්ථානයක් විවෘත කරන්න. ස්වභාවික ප්‍රතිකර්ම කරන්නන් लियनवा वगे ओबगे पुअर्वेत लियन्न परमार्थ पिया सैम केनुगेम गति स्वभावे वेनस कर ओन पारिशुद्ध करवनवा मे काले दी सैम केनिक मापिरिसुदुई मुल लोकेम सदा निरोगी धनवत्तंड पत करवन्ने परमार्थ पियाई ओहु देन ओय दरुवंट उगन्ननवा ओबला इतामत मिहिरी दर्वनुई अच्छा सुमीरी आदरणीय बहु कलाक नतिवेसित देन हमु दर्वंत ओबगे माव पिया बाप दादा सेनेहा सेनसी पत कर सुब उदयसरा प्रार्थना कराई आध्यात्म पियागें आध्यात्मिक दर्वंत नमस्कार आध्यात्म दर्वगें आध्यात्म पियाट नमस्कार दानेसंदा सारांश अंक एक ओबगे मेम वटना जीविते दी तमाव आध्यात्म सेवे निरत करवा तबागन्न विशेषेम भारतेटत पुदुए मुलु लोकेटमत सेवे करन्न अंक देक तमा सतु सैम देयक्म प्रयोजनवत् लेस यदवीमट नम केलिन्म ए परमात्म देवियंट पिलिगन्वन्न आध्यात्म रोहलक्का विश्वविद्यालयक् विवृत करन्न वरदानय तमन्व संपूर्णेन कैप किरीमे क्रम वेदे तुलिन सियलु गुणदाम्वरेन पिरिपुन्वीमे ओबगे उत्साहे ओब निरंतरेन जयलभत्वा
बाबा विस्तर करना संपूर्ण कैपवीमयानु ओबगे सीतिविली वरिन वत शरीर अवधाने नुमतिवीमय संपूर्ण कैपवीमयानु ओबगे सीतिविली वरिन वत शरीर अवधाने नुमतिवीमय माँ अहवल किनाय यान ओबगे सिरुव पिलिबंद सैम अवधानयक्म कैपकिरीमय मेम सीतिविल्ल कैपकर तमन्म संपूर्णेम कैपकरणाय सियलु गुणधर्म वरिन पिरिपुन वेई ओउन्ट किसिम गुणधामक अडुवक् नैत तमन्म संपूर्णेम कैपकर सियलु गुणधर्म वरिन पिरिपुन वीमे सह परिसमाप्त सह अंग संपूर्ण वीमे अरमुन ऐति उत्साह दरन्नंट निरंतरेन जयग्रहणे लभीमे आशीर्वादे बाप दादागेन हिमिवे पाठय मन मन भाव हि रंदी सितीमट हैकिवन्ने तम मनस पालने किरीमट हैकियायट पमनाय मन मना भाव हि रंदी सितीमट हैकिवन्ने तम मनस पालने किरीमट हैकि आयट पमनाय।